තියෙනවා මැසේජ් එකක් අපර 20ක චැලෙන්ජ් එකක් Dettol දාලා අපේක wash wash ඇඟිලි අතර උඩයට wash wash කිසි බීජ ක්ලීන් වෙනතුරු wash wash රට දිනවමු කරලා hand wash දෙන්නට තියෙනවා මැසේජ් එකක් අපර 20ක චැලෙන්ජ් එකක් Dettol දාලා අපේක wash wash ඇඟිලි අතර උඩයට wash wash කිසි බීජ ක්ලීන් වෙනතුරු wash wash රට දිනවමු කරලා hand wash දෙන්නට තියෙනවා මැසේජ් එකක් අපර 20ක චැලෙන්ජ් එකක් Dettol දාලා අපේක wash wash ඇඟිලි අතර උඩයට wash wash කිසි බීජ ක්ලීන් වෙනතුරු wash wash රට දිනවමු කරලා hand wash දෙන්නට තියෙනවා මැසේජ් එකක් අපර 20ක චැලෙන්ජ් එකක් Dettol දාලා අපේක wash wash ඇඟිලි අතර උඩයට wash wash කිසි බීජ ක්ලීන් වෙනතුරු wash wash රට දිනවමු කරලා hand wash දෙන්නට තියෙනවා මැසේජ් එකක් අපර 20ක චැලෙන්ජ් එකක් Dettol දාලා අපේක wash wash ඇඟිලි අතර උඩයට wash wash කිසි බීජ ක්ලීන් වෙනතුරු wash wash රට දිනවමු කරලා hand wash දෙන්නට තියෙනවා මැසේජ් එකක් අපර 20ක චැලෙන්ජ් එකක් Dettol දාලා අපේක wash wash ඇඟිලි අතර උඩයට wash wash කිසි බීජ ක්ලීන් වෙනතුරු wash wash රට දිනවමු කරලා hand wash දෙන්නට තියෙනවා මැසේජ් එකක් අපර 20ක චැලෙන්ජ් එකක් Dettol දාලා අපේක wash wash ඇඟිලි අතර උඩයට wash wash කිසි බීජ ක්ලීන් වෙනතුරු wash wash රට දිනවමු කරලා hand wash